මගේ පුතාලා දෙන්නා හත් ශ්‍රේණි ඉගෙනුම ලබන්නේ. මමයි වයිෆුයි දෙන්නම රජයේ පාසල් ගුරුවරුන් ලෙස කටයුතු කරනවා. පුතාලා දෙන්නා එයාගේ ඉංග්‍රීසි අධ්‍යාපනය ලබන්න කේම්බ්‍රිජ් කොලෙජ් එකට සම්බන්ධ වෙලා කටයුතු කරගෙන යනවා. දැනට ඒ දෙන්නා ස්ටෙප්ස් දෙකක් අවසන් කරලා තියෙනවා. මූවර්ස් සහ ෆ්ලයර්ස්. දැන් කී4 ස්කූල් ලෙවල් එකේ අධ්‍යයන කටයුතු කරනවා. ඇත්තටම දරුවන්ගේ අධ්‍යාපනය ගැන ඒ දෙන්නගේ අධ්‍යාපන කටයුතු ගැන මට ගොඩක් සතුටුයි, විශේෂයෙන් ඉංග්‍රීසි දැනුම ගැන. භාවිතය ඉංග්‍රීසි දැනුම හොඳ මට්ටමක මගේ පුතාලා දෙන්නගේ තියෙනවා. කේම්බ්‍රිජ් කොලෙජ් එකේ ගුරු මණ්ඩලය සියලු දෙනා තමන්ගේ උපරිම කැපවීමෙන් උපරිමයෙන් දරුවන්ට ඒ දැනුම ලබා දෙන්න කටයුතු කරනවා. මැනේජ්මන්ට් එක හොඳම දේ හොඳම ආකාරයට දරුවන්ට ලබා දෙන්න කටයුතු කරනවා. මට ඒක ඇත්තටම සතුටුයි. මම සුබ පතනවා ආයතනයට සුවහසක් දරුවන්ගේ ඉංග්‍රීසි දැනුම පෝෂණය කරන්න තවත් ශක්තිය ලැබේවා කියලා.